Welcome to Anju Travel. අද අපි travel කරන්නේ සිඩ්නි වලට. එන්න ඔයාලත් මාත් එක්ක යන්න. පේන විදිහට නම් අද travel කරන්නේ මම විතරයි. කෝච්චිය කවුරුත්ම නැහැ නේද? කීප දෙනෙක් ඉන්නවා. මේ train එක fully automated. operate කරන්න නම් driver කෙනෙක් නැහැ. ඒ නිසා driverless train එකක් relies on advanced technology, for example, sensors, cameras, and artificial intelligence. ඒකට එකම හේතුව තමයි අපිට මොහොතේ ඉඳලා ලස්සනට ඔපෙරා හවුස් එක බලන්න පුළුවන්. ඉතාමත් සුන්දර දවසක සුන්දර මොහොතක්. ඉතින් මට හරිම සන්තෝෂයි. ඔයාලා හැමෝම අද මාත් එක්ක මේ සුන්දර සන්ධ්‍යාවේ සිඩ්නි නගරයේ ඔපෙරා හවුස් බලන්න ආවට. හාබර් බ්‍රිජ් එක. එන්න අපි ළඟටම ඇවිදගෙන යමු දැන්.
ඉතාමත් සුන්දර දවසක් ගත කරනවා. ඔව් ඉතින් හවස් වෙනකොට ඒගොල්ලෝ අපා ගෙවල් වලට නැත්නම් හොටෙල්ස් වලට යනවා. ඉතින් අපි ගිහින් බලමු ඔපෙරා හවුස් එක ළඟට. අද හුලඟත් අඩුයි. ටුවරිස්ට්ලත් අඩුයි. වෙදර් එක නම් හරිම හොඳයි. 22 degrees and no rain. ඉතින් බලන්න ඔපෙරා හවුස් එක වටේම මුහුද. අර ඈතින් පේන ලස්සන නිල් පාට මුහුද කොච්චර සුන්දරත්වයක් ගෙනෙනවද මේ දර්ශනයට. ඉතින් ඔයාලා මොකද හිතන්නේ අද ටුවර් එක ගැන? අමතක කරන්න එපා මට කමෙන්ට්ස් දාන්න. අපි ඊට පස්සේ ආවා චැස්වුඩ් shopping mall එකට. දැන් ඉතින් ක්‍රිස්මස් ළඟයිනේ. ඒක නිසා Sydney getting prepared for the Christmas. අපිට ගන්න කියලා විශේෂ දෙයක් තිබුණ නැහැ. නමුත් අපි හිතුවා මොනවා හරි ඩ්‍රින්ක් එකක් බීලා පොඩ්ඩක් ඇවිදලා යමුයි කියලා. ඒ නිසා අපි චැස්වුඩ් shopping mall එකට ආවා. ඒක මං අපි මේ යන්නේ චැස්වුඩ් මායා. බාන කොච්චර ලස්සනද කියලා ක්‍රිස්මස් අයිටම් හරිම ලස්සනට arrange කරලා තියෙනවා. හවස් වෙලා අපි හිතුවා මේ ගෙදර යන්න ඕනේ කියලා. ඊට පස්සේ අපි කෝච්චිය අරගෙන චැස්වුඩ් වලින් ආපහු ගෙදරට පිටත් වුණා. අපේ driverless train එක අපි මේකේ නැගලා එහෙමනම් ආපහු ගෙදර යමු. ඉතින් ඔයාලට thank you මාත් එක්ක ටුවර් එක යන්න ආවට. එහෙමනම් අපි ආයෙමත් හම්බෙමු. Thank you. Bye.